අයියෝ මේ කාලකණ්ණි අදත් ඇවිල්ලා මොන මුස්පේන්තු කතාවක් කියයිද දන්නේ. ෂි. මුකුත් නෑ බං මම මේ බයික් එකක් බලන ගමන් ඉන්නේ හැමතිස්සෙම පයින් ගිහිල්ලත් එපා වෙනවනේ බං. දැන් බයිකුත් ගණන් නේ බං. තෙල් ප්‍රශ්නත් එක්ක දැන් බයික් ගන්න දැන්. ඕක හරියන්නේ නෑ බං. දෙකින් කාලකණ්ණි අදත් කිව්වා මූසල කතාවක්. ආයි. මට පොඩි වැඩක් තියෙනවා මං ගිහින් එන්නම් ඈ. එහෙනම් අපි හම්බෙමු ඈ ගාඩි ගිහින්. අපෝ මේ ගලය නේද එන්නේ? කඩේ දාපු අලුතම මූ මූසල කතාවක් කියයිද දන්නේ නෑ. මොකෝ මේ පැත්තේ? ටෝමක් ගහන්න ආවා බං. ඔය කඩයක් දාලා වගේ. ඔව් බං ඉතින් සල්ලි ප්‍රශ්නත් එක්කනේ බං. හොයාගන්නත් එපා බං ඔව්වා ගෙවන්න. ඒ හින්දා කඩයක් දාගත්තා ඉතින්. මොනවා කරන්නද? ඔව් නේ. ඉතින් දාලා හරියයිද දන්නේ නෑ ඉතින් ඔය. එහෙමයි ඉතින්. ඕවා හරියයිද දන්නේ නෑ. ඕවා හරියන්නේ නෑ බං. ඕක හරියන්නේ නෑ. මොකද්ද තෝ කිව්වේ? මේක හරියන්නේ නෑ බං. ගලයට වැඩක් දෙන්නත් ඕන බං. ඔව් නේ බං. මං බයික් එකක් ගන්නත් ගියා. ඒ කාලකණ්ණි ඇවිල්ලා ඒක ගන්න එකත් එපා කිරෙව්වනේ මට. උඹ ඒක අවුලක් ගන්න එපා. මං ඌට අපේ ගෙදරට හවස 4ට විතර එන්න කිව්වා. අපි දෙන්න හොඳ ගුලියක් අමුරමු ඕකට. මේ අරු දැන් එයි. මං සොබාදහමට පොඩ්ඩක් කරලා එන්න. හරි නෑ කරගෙන වැඩේ. ඊ ගල එනවා ගල එනවා ගල එනවා. ඈ එනවා. ආ! මේ අර අරුන්ගේ වත්තේ බං. කාවේද කාවේද බං? අර තනුජයලා වත්තේ ගෙයක් හදනවලු නේ බං. අම්මට ඔව් ඒක තමයි මටත් ආරංචියක් ආවා බං. කාගේ වත්තේද බං? කාගේ වත්තේද? කාගේ වත්තේද බං? මටත් කියන්කෝ. අර චමියා බං අර අරු චමියා. මේ අපේ ටාස චමියා. ඔව් බං හරියට මේ ටූරි 10 වෙද්දි වරෙන්කෝ ඒ වත්තට අපිත් එන්න. එහෙනම් යාළු මං ගියා. ගෙදර කවුද? ගෙදර කවුද? මధుපාල අයියේ මధుපාල අයියේ. කවුද බං? ආ උඹද? ආ උඹද? ඉඳගනි. මේ අරුවා දෙන ගේමක් දෙමුද? අපි ඕකගේ තලුමුවද? මොකද්ද? අරග බං. මොකද්ද? කට. අන්න අරු එනවා. යම්. කෝ යකෝ ගෙයක් හදන පාටක්වත් නෑ. එයා පොඩ්ඩක්. අයියේ මේ වත්තේ ගෙයක් එහෙම හදනවද? එහෙම එකක් නම් හදන්නේ නෑ. එහෙමද අයියේ මේ මට කිව්වනේ මේ ගෙයක් හදනවා කියලා. ආ මං යන්නම් එහෙනම් ඈ. Thank you ඈ. අයියේ බං අදත් ආ නේද මොකක් හරි බලු කතාවක් කියන්න ගේ හදනවට.